Hi, I want to kill all of them. I'm going to go to the channel. I think the first time I'm going to show you a video. I'm pregnancy tips, motherhood, lifestyle, beauty. I'm going to show you a video. So, I'm going to show you a video. I think the other video is going to be a pregnancy tips. I am pregnant. බලාගන්න පුළුවන් pregnant කියලා තහවුරු කරගන්න. ඉතින් මම ගොඩක් වෙලාවට මගේ ඒ හැම pregnancy එකෙදීම මගේ periods menses හැදෙන්න දිනයට ගොඩාක් කලින් මම දැනගත්තා තහවුරු කරගත්තා මට කලලයක් සංසේ මේ implantation එකක් වුණා කියලා. ඉතින් අද මේ වීඩියෝ එකේදී සම්පූර්ණයෙන්ම මම කතා කරන්නේ මේ මොනවාද මේ symptoms කොහොමද ඔයාලට දැනගන්න පුළුවන් වෙන්නේ කියලා. Then someone is pregnant when balagani ne kine ngang iting mama tad dekhi meing dar na. Hamma muhotakma balagani inne mona the actor ma mama ge pregnancy ke tahaoru lad mama pregnant to pregnant unada kela. Then punji punji symptoms bawa apni balana ma pregnant the kela. Then mukhya ani patta vinat pulaan samahar ke tar pregnant when plan karan nathi kine ngang iting ek hariyat ma thena ganne gan chuttak buying ma ge inat pulaan pregnancy ka kela the nathi kela. ඉතින් දැන් මම මුලින්ම කියන්න දැන් මේ මෙතනදී පළවෙනිම කාරණාව තමයි දැන් අපි සාමාන්‍යයෙන් දැන් ෆිල්ම්ස් වල වගේ දකින්නේ එක්කෝ ඇම්බුල් කන්න පටන් ගන්නවා එහෙම නැත්නම් වොමිට් වෙනවා එතකොට තමයි ප්‍රෙග්නන්ට් කියලා දන්නේ. නමුත් මේ දේවල් දැනෙන්නේ ඇත්තටම ගොඩාක් වෙලාවට සති 6 සති 7 සති 8 කාලේ වෙනකොට. ඒ කියන්නේ ඔයාලට පීරියඩ්ස් මිස් වෙලා ගොඩාක් කල් යනකොට තමයි මේ වගේ සිම්ප්ටම්ස් මතුවෙන්නේ. Periods had in a culling at even symptoms can a katakuro, mama kiana magi palavinima, kima data mama pregnant kila than a gata, mama kila dino, etama magi ushnatwea. Mikela metanin no, I think ya putti saddavadana, I get a mum excuse kerna. Ushnatwe kila can a BBT a check kerna, then wala samara club me first time na me machina hala the end, mama culling video metana videos, they could nama dirama BBT again kataka. I think it's an egg that I got a pullum, it's a divine. One is all man when I take any dag and I get a gum, walk a temperature checker and on a temperature checker and a minimum meter. Kakutiana H acre la chart kernogoto, Wagushnati pattern neck of the minimum pattern necking or samaning. I can ovulation neck when an ovulate puna and pass again a saruka, a haridam dimba, pitun and pass a samani Ushnate udita agina. Ahimatuka udi dikatama Ushnate udin people of Ella, Wagi menses. Ushnate Pahalate unknowna. The Metanadi Wagi menses had in a tongue, E. Ushnate Udinma Kilima Ihalage Kima digatamatina, Maki charting of Penanda. I think Ekiani, Anivaring, Wagi pregnancy, Kilakila, someone in the Ekanabenses had in the Vasaka decorating, Tagala, Ushnate Palherbano, Ekanatur or the Langaplum, Wagi menses did take a Langai Kia, Langai Hari, Hari and Idari had in Akar. ඉතින් ඕක තමයි මගේ ඇත්තරම pregnancies 3ේදීම මම දැනගත්ත ප්‍රධානතම කාරණාව කලින්ම මගේ කලලයක් සංසේචන කියන්නේ implantation එකක් වෙලා කියලා මගේ BBT check කරලා. ඊට පස්සේ දෙවෙනි කාරණාව ඒකත් ඒ හා සම්බන්ධමයි ඒක BBT එකටම අදාළම තමයි. ඒ තමයි implantation tip. ඉතින් implantation tip එකත් මම හිතන මගේ channel එකේ videos බලනවා නම් ඔයාලා අහලා ඇති කියලා. Implantation implantation tip එක හැබැයි ඇත්තටම මේ මගේ කියන පළවෙනි මේ සමහර අයට මේක implantation tip එක දක ගන්න බැරි වෙයි. ඒ මොකද යම් යම් හේතු හින්දා ඒ කියන්නේ අපි නිදාගෙන අපේ සයිකල් එකේ මොන හරි වෙනසක් වුණොත් ඔය හින්දා පොඩක් මේක වෙනස් වෙන්න පුළුවන්. නමුත් implantation tip එක ගොඩක් අයගේ දක ගන්න පුළුවන්. ඒක මගේ chart එකත් මම පෙන්නනවා. මගේ charts දෙකම පෙන්නනවා මගේ pregnancies දෙකේදීම. ඉතින් එතකොට implantation tip එක හරියටම වෙන්නේ කලලයක් තැම්පත් වෙච්ච ගමන් එතන අපේ උෂ්ණත්වය එක සැරේට drop එකක් වෙනවා. ඉතින් අන්න ඒ
එතනින්දී ඔයාලා දැනගන්න පුළුවන් ඔයාගේ ඉම්ප්ලාන්ටේෂන් එකක් වෙලා කියලා ඒක ඉට්ස් අ ගුඩ් සයින් එතකොට ඊට පස්සේ තින් තමා ටික දවසක් හරියට ගියාන් පස්සේ තමයි ඔයාට අතර මේ වෙලාවෙම දැනගන්න බෑ ප්‍රෙග්නන්සි එක තහවුරු කරගන්න තව සතියක් විතර ඉන්න ඕන හරිද ඊට පස්සේ තුන්වෙනි කාරණාව දැන් මෙතනදී මම ආයිමත් මතක් කරන මම මේ කියන දේවල් සමහරක් විට සමහරක් අයට දැක ගන්න පුළුවන් වෙන්නේ නැති වෙන්න පුළුවන් සමහරක් අයට තියෙන්නත් පුළුවන් ඉතින් නැති වුණා කියලා අප්සෙට් වෙන්න එපා ඒ වගේම තිබ්බා කියලා ඕ එක්සයිටඩ් වෙන්නත් එපා මේක උගලන්ට මම දැනගැනීමේ පිණිස විතරයි මොකක් වුණත් තමන්ගේ ශරීරයේ ඇති වෙන වෙනස්කම් අනුව ඉතින් හිතා ගන්න පුළුවන් මොකක් හරි ලොකු වෙනසක් වෙනවද නැද්ද කියලා ඊට පස්සේ එක ඉම්ප්ලාන්ටේෂන් බ්ලීඩින් දැන් ඉම්ප්ලාන්ටේෂන් බ්ලීඩින් එක ගැනත් මම කතා කරලා තිනවා නමුත් මට මේ සැරේදී වගේම දෙමි කියලා හම්බ වෙන දිදී මට ඉම්ප්ලාන්ටේෂන් බ්ලීඩින් එක උනේ නැහැ ඒක උනේ පළවෙනි සැරේ උන තමා ගොඩාක් වෙලාවට ෆස්ට් ප්‍රෙග්නන්සි එකේදී කියන්නේ තමා මේ ඉම්ප්ලාන්ටේෂන් බ්ලීඩින් එකක් වෙන්නේ ඉම්ප්ලාන්ටේෂන් බ්ලීඩින් එකයි සාමාන්‍ය මෙන්සස් හැදෙනවද කියන එකයි අතර වෙනස කිව්වොත් ඉම්ප්ලාන්ටේෂන් බ්ලීඩින් එක ඇත්තටම බ්ලීඩ් ගොඩාක් රුධිර වහනයක් වෙන්නේ නැහැ සාමාන්‍ය මෙන්සස් එනවා රුධිර වහනයක් වෙන්නේ හරි චුට්ටක් නිකන් ස්පොටින් වගේ ඒක කියන්නේ ස්පොටින් කියලා ලයිට් බ්‍රවුන් ඩිස්චාර්ජ් එකක් වෙනත් පුළුවන් ඔන්න ඔය විදිහට තියෙන පෝට්ට කර නිකන් ටිෂ්යු එකෙන් වයිප් කරාම වගේ එන ඒ විදිහට තියෙනවා නම් ඒකට කියන්නේ ඉම්ප්ලාන්ටේෂන් බ්ලීඩින් කියලා. ඉතින් මේක සාමාන්‍යයෙන් සති මෙන්සස් කියන්නේ දවස් මෙන්සස් හැදෙන දවස් දෙක තුනකට කලින් වුණත් වෙන්නත් පුළුවන් ඒ වගේ. ඉතින් ඒක මිස්අන්ඩර්ස්ටෑන්ඩ් කරගන්න එපා ඔයාගේ ඉම්ප්ලාන්ටේෂන් බ්ලීඩින් එකයි මෙන්සස් එකත් එක්ක මොකද ඉම්ප්ලාන්ටේෂන් බ්ලීඩින් කියන්නේ කම්ප්ලීට්ලි අර ස්පොටින් වගේ වෙන දෙයක් මේක ගොඩාක් වෙලාවට ඔයාලා දැක ගන්න පුළුවන් ඉන්නේ ෆස්ට් ප්‍රෙග්නන්සි එකේදී තමයි ඊට පස්සේ දෙක තුන ඒ වගේ වෙන අවස්ථාවලදී දැක ගන්න බොහෝ දුරට අඩුයි ඊට පස්සේ බ්‍රෙස්ට් සෙන්සිටිවිටි එක දැන් මේක මට මේ සැරේ ගොඩාක්ම දැනෙච්ච දෙයක් ඒ කියන්නේ සමහරෙන් පපු අල්ලද්දී වුණත් හරියට ඒක සෙන්සිටිව් දැනෙනවා මේ ටිකක් රිදෙනවා මේ සාමාන්‍ය ඇඳුමක් අඳගෙන ඉන්නත් අමාරුයි ඒක තමයි මම ගොඩාක් මට ලොකු වෙනසක් තියුනේ මට මුලින්ම දැනුණා ඒකේ ගොඩාක් ලොකු වෙනසක් තියෙනවා කියලා ඉතින් ඔයාටත් සාමාන්‍යයෙන් දැනෙනවා නම් එතන එක්ක ටිකක් වැඩිපුර නිකන් කළු වෙලා වගේ තියෙනවා එහෙම නැත්නම් අල්ලනකොට රිදෙනවා නම් ටිකක් සෙන්සිටිව් වැඩි නම් ඒ කියන්නේ එතන මොකක් හරි වෙනසක් තියෙනවා අනිවාර්යෙන් ඒක සුබ ලක්ෂණක් වෙන්න පුළුවන් ඊළඟට ටයර්ඩ්නස් ඉතින් මේකත් මගේ ප්‍රෙග්නන්සිස් ඔක්කොම වලා වගේ වෙච්ච දෙයක් ඉතින් සාමාන්‍යයෙන් ඔයා කරන දෙයක් ඔයාට දැනෙන්න පුළුවන් ටිකක් ගොඩක් ටයර්ඩ් වගේ අපහසුයි වගේ ඉතින් මම දැන් මට ඒක දැනුනේ මම සාමාන්‍යයෙන් ඒ කියන්නේ අපේ ඉදර දැන් පඩිපෙළ නගින වහින එක සාමාන්‍ය විදිහට මට ඒක ගානක් තිබුණේ නැහැ නමුත් මේ සැරේ මට දැනුණා ඇත්තටම මම පඩිපෙළ නගින බහිනවා කියලා. ඒ කියන්නේ ඊතරම්ම ටයර්ඩ්නස් එක දැනුණා. ඉතින් ඔය විදිහට අර ඔයා සාමාන්‍ය දිනදා කරන දේවල් වලදී යම්කිසි වෙනසක් තියෙනවා නම් මට ටයර්ඩ් වගේ දැනනවා නම් ඒ කියන්නේ එතන ගුඩ් සයින් එකක් කියලා. ඊළඟ එක මේ මට ආපු හෙඩෙක්. දැන් මේ හෙඩෙක් කියන එක හැබැයි මිකේලා හම් වෙන්නේ දිදී මට එච්චර මිකේලා සා ෆස්ට් එකට ෆස්ට් ප්‍රෙග්නන්සි ආර් මිස්කැරේජ් එක වෙච්ච ප්‍රෙග්නන්සි කිදී මට එහෙම ලොකුවට දැනුනේ නැහැ. නමුත් මේ සැරේ එක ගොඩාක්ම තිබ්බ හැබැයි මම දන්නේ නැහැ මම අර මම ප්‍රොජෙස්ටරෝන් කියන්නේ මම ට්‍රීට්මන්ට්ස් කරානේ ඒ දේවල් වලුත් මගේ ඇඟේ යම්කිසි හෝමෝන වෙනස්කම් සිදුවීම් වුණා. ඉතින් ඒවල අතුරුපලද කියලා දන්නේ නැහැ. හැබැයි ඔළුව කැක්කුම නම් ගොඩාක් තිබ්බා. එක ඔලුව කැක්කුමක් කියලා කියන්නේ හරි අමුතු ඔලුව කැක්කුමක් සාමාන්‍යයෙන් ඔලුව කැක්කුමක් නෙමෙයි. ඉතින් හැමතිස්සම හවසට ඒ වගේ කාලය වරුණන් පස්සේ ඒ වගේ තමයි ඔලුව කැක්කුම තිබ්බේ. ඉතින් ඒක මට ගොඩක් මෙන්සස් කියන්නේ මෙන්සස් හැදෙන කලින් මට ඉඳන්ම ඒ වගේම තමයි ඊට පස්සේ මාස මම හිතන මාස 3 යනකම් මට තිබ්බ සිම්ටම් එක තමයි මේ හෙඩෙක් එක කියලා කියන්නේ. ඊළඟ එක සර්වෙක්ස් එක චෙක් කරන එක. දැන් මේක ටිකක් අහන්න අන්කම්ෆර්ටබල් දෙයක් එන්න පුළුවන් බට් මං හිතනවා ඉතින් ඔයාලා ඕකේ කියලා. ඒ කියන්නේ යෝනි මාර්ගයේ එහෙම නැත්නම් ගැප් කියලා ඒ කියලා කියන්නේ චෙක් කරනවා කියන එක. දැන් මෙතනදී ඒක චෙක් කරන්න සාමාන්‍යයෙන් ඕක ඔයාගේ සරු කාලයේ බලද්දී කරන දෙයක් කරන දෙයක් උත් වෙනවා. ඒ කියන්නේ එතනදී අපි වෙන්නේ සාමාන්‍ය සරු කාලයේ වෙනකොට අපි යෝනි මාර්ගයේ ගැප් කියලා හරි ඕපන් වෙලා තියෙනවා. මොකද ඒකට හේතුව ඒක ස්වභාවිකව ඒ කාර්තව්‍යයට ඉවහ ඒ කියන්නේ හෙල්ප් වෙන්න තමයි මේ දේ වෙන්නේ ඇත්තටම නැචරලි වෙන දෙයක්. ඒතර එතනින් සාමාන්‍යයෙන් ඩිස්චාර්ජස් වෙනවා අර ඉග්වයිට් මං කියන්නේ අර ඉසාවික ඩිස්චාර්ජස් යනවා කියලා අර ස්ත්‍රාවයන් පිට වෙනවා කියලා ඉතින් අන්න ඒ දේවල් වෙනවා හරි සොෆ්ට්වෙයාර් එතන තියෙන්නේ.
නමුත් ඒක ටික ඒකට පස්සේ ඔයාගේ සරු කාලේ ඉවරලා ඔයාගේ මෙන්සස් ඩේට් එක ලඟ වෙන්න මෙතන ඩ්‍රයි වෙනවා ඒ කියන්නේ වියලි වියලි වගේම තමයි හරිම ටයිට් වගේ right ඉතින් මේක චෙක් කරන්න පුළුවන් වෙන්නේ ඔයාගේ යෝනි මාර්ගය තුළට ඔයාට ඇඟිලි දෙකක් ඇතුළත් කරලා තමයි මේක චෙක් කරන්න ඕනේ ඒක ඒක ආ ඒක ටිකක් කාලයක් කරලා වෙලා හුරු වෙලා තියෙන්න ඕනේ ඒක කොහොමද වෙනස කියලා අඳුර ගන්න ඉතින් සාමාන්‍යයෙන් ඔයා ගැප් ගැනීමක් සිදු වෙලා තියෙනවා නම් මේක අර විදිහට ඔයාට මෙන්සස් ලඟ වෙන්න ඕන වගේ මේ තද වෙන්නේ නැහැ අර කලින් තිබ්බ වගේම රෙගියුලේෂන් අර සරු කාලේ තිබ්බ වගේම සොෆ්ට් සොෆ්ට් විදිහට ඕපන්ව මේ විවෘත වෙලා තමා තියෙන්නේ ඉතින් ඒක වෙනසක් තේරෙනවා අර මුලින් කලින් බලලා තියෙනවා නම් ඉතින් ඒක ගොඩක් ඇත්තටම ගොඩක් දිනේ බලන්නේ නැහැ නමුත් ගොඩක් අයට ඒක හරිම තහවුරු වෙන සිම්ටම් එකක් තමයි මේ ගැප් ගෙලින් යෝනි මාර්ගයේ එහෙම නැත්නම් ඒ තමන්ගේ ඇඟිලි දෙක අතරත් කරලා බලන සර්වික්ස් එක චෙක් කරන එක කොහොමද මේ අතරම මේ ඉම්ප්ලාන්ටේෂන් එකක් වෙලාද එහෙම නැත්නම් ගැප් ගැනීමක් වෙලාද කියලා. අනිත් එක ස්මෙල් එක දැනෙන එක. දැන් මේක මට පළවෙනි ෆස්ට් සෙකන්ඩ් ප්‍රෙග්නන්සිස් වල මට ලොකුට තේරුණේ නෑ මම හිතන්නේ මම අවධානයක් යොමු කරේ නෑ. නමුත් මේ සැරේක ගොඩාක් දැනුණා මට සුවඳ සුවඳ වගේම ගඳ කියන එක දැනෙන එක. ඒක එකක් වුණේ මට මතකයි අම්ම පොල් රොටි ලුණු මිරිස් හදුවා ඒක මට ඒක හරි සුවඳර දැනුණා ඒ වගේම තමයි පල්ලෙහා මේ මකම් මේ මල් වර්ගයක් ඇක්ටේරියා මල් වර්ගයක් පිපිලා තිබ්බ ඒක හරි චූටි මල් වර්ගයක් එන්නේ ඒ සුවඳ දැනෙන්න මම පල්ලෙහාට යන්න ඕන අපේ ඊතන ගහ ළඟට එක්ක යන්න ඕන සාමාන්‍ය දවස්වල නමුත් මෙතන එහෙම නෙමෙයි මට අපේ උඩටම මට සුවඳ දැනුණා ඒ අල්ලපු ගෙදර හැම මොනා හරි වෙනවා නම් ඒවා වගේ ගෙදරටම මට දැනෙනවා සුගඳ ඒ වගේම තමයි ගඳ ඉතින් දහඩිය ගඳ එහෙම හරියට දැනෙනවා ඉතින් ওই විදිහට අර සුවඳවල් ගොඩාක් මට දැනෙන මේක වෙන්නේ ඒකට හේතුව ඇත්තරම ඔම ගඳ සුවඳ දැනෙන්නේ මම අහලා තියෙන විදිහට අපිව ප්‍රොටෙක්ට් කරන්න කියන්නේ කලලේ ප්‍රොටෙක්ට් කරන්න සාමාන්‍යයෙන් අපි නරක් වෙච්ච කෑමක් වගේ කනවා නම් ඒ දේවල් අර මේ පිලුණු වෙච්ච ගඳවල් දැනෙන්න මේ විදිහට ඒ අපිව නැචරලි ප්‍රොටෙක්ට් කරන්න තමයි ඕක වෙන්නේ. ඉතින් ඒක මට විශේෂයෙන්ම දැනුණා මේ සැරේ. ඉතින් ඔන්නාටත් ගඳ සුවඳක් විශේෂයෙන් වැඩිපුර දැනෙනවා නම් ඒ කියන්නේ it's a good sign that can be a pregnancy sign. අනිත් එක cramping. ඉතින් cramping එක මේක දැන් හරිම අමාරුයි වෙනස් කරලා අඳුන ගන්න. මොකද සාමාන්‍ය සමහරක් අයට මෙන්සස් හැදෙන්න ක්‍රෑම්ප් වෙනානේ. දැන් මට එහෙම මෙන්සස් හැදෙන්න ක්‍රෑම්ප් වෙන කෙනෙක් නෙමෙයි. එහෙම මට එහෙම පේන්ෆුල් මේ මෙන්සස් ඩේට්ස් නැහැ. නමුත් මගේ ප්‍රෙග්නන්සි තුනේදීම මට අසාමාන්‍ය ක්‍රෑම්ප් අසාමාන්‍ය කියලා කියන්නේ මේ දරා ගන්න බැරි ක්‍රෑම්ප් එකක් නෙමෙයි හරි අමුතුවට දැනෙනවා. ඒක දකුණු පැත්ත එක එක මට හරියටම පැති මතක නැහැ මං හිතන්නේ දකුණු පැත්ත වෙන්න ඕන නමුත් ඒක මං පැත්ත වෙන්නත් පුළුවන් දැන් හැබැයි මගේ මිස්කැරේජ් එක වෙච්ච සැරේ නම් ගොඩාක් ලොකු ක්‍රෑම්ප් එකක් දැනුණා ඒක මම ඒ වෙලාවේ ජොග් කර කර හිටියේ ඒ කියන්නේ මේ රනින් මේ දුව දුව හිටියේ මම හිතන්නේ මං ඒ දුව දුව හිටපු හින්දාද නැහැ මට නිකන් වාඩි වෙන්නම තරමට කොරවීමක් වුණා ඒක හැබැයි මාසේ මිස්කැරේජ් වෙච්ච එක ඊට පස්සේ මිකේලාගෙත් එහෙමයි මට ක්‍රෑම්පින් වගේ ආවා නිකන් අමුතුවට නිකන් ඇතුලේ නිකන් ගුලියක් වගේ දැනෙනා වගේ මේ යටි බඩ හරියෙන් වගේ ඒ මිකේලාගෙත් දැනුණා ඒ වගේම තමයි මේ සැරේ ප්‍රෙග්නන්සි එකේදීත් ඒක මට අර දැන් මම දන්නවනේ මගේ ඇඟේ යම් කිසි වෙනසක් කියලා ඉතින් මට ඒක ලොකුවට වෙනසක් වගේ තේරුණා අනිත් එක තමයි මම නිදාගෙන ඉන්නකොට ඒක මට තේරෙනවා නිකන් ඇතුලේ නිකන් මොනා හරි දෙයක් වගේ කියලා මට තේරෙනවා ඒක තමන්ගේ සිරුර තමන්ට දැනෙනවා ඉතින් ඒ ක්‍රෑම්පින් ඒ විදිහට ඔය බඩ කොරවීම වගේ ඒ වගේ වෙනවා නම් ඉතින් ඒකත් සාමාන්‍ය සිම්ටම් එකක් හැබැයි මේකස් මං කිව්වා වගේ මෙන්සස් හැදෙන්න වෙන සිම්ටම් එකක් වෙන්නත් පුළුවන් අනිත් ඒ බ්ලෝටින් බ්ලෝටින් වෙන එකත් මට මගේ ප්‍රෙග්නන්සි තුනේදීම වෙච්ච දෙයක් හැබැයි පළවෙනිකෙදි ගොඩාක් වුණා මේ සැරේ බ්ලෝටින් එක වුණා හැබැයි ඒක ටිකක් අඩු වුණා ඒ කියන්නේ මුලින් ගොඩාක් තිබිලා වෙලා හැබැයි චුට්ටක් අඩු වුණා හැබැයි සමහරක් වෙලාවට බ්ලෝට්නස් එක හෝමෝන්ස් ගැටලු තියෙනව නම් නුත් එන්න පුළුවන් ඒ කියන්නේ ඒක හින්දා ඒක හරියටම කියන්න බෑ නමුත් බ්ලෝටින් වෙනවා කියලා කියන්නේ ඉතින් ප්‍රෙග්නන්සි සිම්ටම් එකක් විදියට තමයි සාමාන්‍යයෙන් ගණන් ගන්න. ඉතින් ඒක මගේ බ්ලෝට්නස් එක මාස දෙකක් විතරනකම් මගේ තිබ්බා ඉතින් අර මුලින් ඉඳන්ම. තවදා තම අමුතු ටේස්ට් කටට අමුතු රසක් දැනෙනවා.
ඒක මගේ පළවෙනි එකේදී වුණා නිකන් මේ එකට කියන්නේ මෙටැලික් ටේස්ට් එකක් වගේ දැනෙනවා වගේ හරි තිත්තරහක් වගේ දැනෙනවා කියන එක මේකෙත් එහෙම මට මිකෙලට වුණේ නැහැ නමුත් මේ සැරේ වුණා මේ සැරේ වෙලා ඉගෙනගෙන හරි හරි අපි අපිරියයි කියලා කියන්නේ හරි කිසිම මට ඒක කියන්න දෙන්නේ නැහැ කොහොමද අමුතු රසක් දැනෙනවා කටට ඒක මුලින් ටිකක් වගේ තිබ්බේ ඒ කියන්නේ මෙන්සස් හැදෙන්න කලින් ටිකක් වගේ තිබ්බේ ඊට පස්සේ සති 6 සති 5 වගේ කියන්නේ මෙන්සස් ඩේට්ස් පහු වෙලා සතියක් විතර ගියාට පස්සේ ඒක ගොඩාක්ම දැනුණා ඒතර තමයි මම රැම්බල් කරන්න පටන් ගත්තේ ඒ කියන්නේ ඒක මම කැම කැපු ගමන් ඒ රස එනවා එපා වෙනවා ඉතින් හැමදේම එපා වෙනවා ඒතකොට මොනා හරි අඹුල් ජාතියක් කන්න ඕන සියෙන් බලා මොනා හරි වගේ කෑවා ඉතින් ඒ වගේ එක ඒකක් තිබ්බ එක සිම්ටම් ඊළඟ එක ඇක්නීස් ඉතින් ඇක්නීස් මට මිකෙලටවත් ඒ වගේම කලින් එකටවත් තිබ්බ නෑ නමුත් මේ සැරේ ආවා මේ සැරේ ආවා කියන එක මම ඇත්තරම දැන් ඒක ප්‍රෙග්නන්සි සිම්ටම් එකක්ද කියලා මට හරියටම කියන්න බෑ ඒකට හේතුව මම අර කිව්වා වගේ මගේ හෝමෝන්ස් වෙනස් වීම හින්දා වෙන්නත් පුළුවන් නමුත් ඉතින් ඒක වෙනස් දෙයක් මගේ මූණේ සමහර පිම්පල් එන කෙනෙක් නෙමෙයි හැබැයි මට පිම්පල් දෙක තුනක් ආවා ඉතින් ඒක ඒ කියන්නේ ඒක තුනේ මම හරියටම මං හිතන්නේ ওই ඉම්ප්ලාන්ටේෂන් එක වෙලා දවස් දෙකකින් විතර පස්සේ තමයි මට ඒ පිම්පල්ස් එන්න පටන් ගත්තේ හැබැයි ඉතින් ඊට ඒක ඊට පස්සේ නැතිව ගියා මං මගේ ෆස්ට් 3 මන්ස් එක මේ වෙනකොටම මගේ පිම්පල්ස් ඉතින් නැතිව ගියා. අනේ දෙත මම මූඩ් ස්විං වෙනවා කියන එක. ඔයගේ එක එක මූඩ්ස් තියෙනවා. සමහරක් වෙලාවට හරිම දුකෙන් ඉන්නවා. සමහරක් වෙලාවට තරහ යනවා. සමහරක් මේ පොඩි පොඩි දේවල් පව හරිම හිනා යනවා ඔයාට. ඉතින් එක එක මූඩ් ස්විං වෙනවා. ඉතින් ඉවසීම සමහරකට නැති වෙන්න පුළුවන්. සමහරකට හොඳ කූල් එකේ හොඳ එනර්ජි එකට එන්න පුළුවන්. එහෙම නැත්නම් අප්සෙට් වෙලා ඉන්න පුළුවන්. ඉතින් ඔය වගේ මූඩ් ස්විං වගේ වෙනවා නම් ඔය ඒ කියන්නේ මේක මටත් ඉතින් වුණා සමහර අර මේ හිනා යන්න දි දේවල් වලට හිනා යන්න පටන් ගත්තා ඒ වගේම සමහරක් පොඩි දේවල් වලට මේ පොඩි දේවල් වලට හරිම ඒක නිකන් මට වුණා වගේ ඒක හරිම අප්සෙට් ඉතින් අඬනවා පොඩි දෙයක් නැත්තම් ඉතින් ඒ වගේ ඒක නම් ඉතින් සමනි මාස 3ක් 4ක් විතර යනකම් මේ සිම්ටම් එක තියෙනවා ඔය ටික තමයි ප්‍රධාන වශයෙන් ඉතින් දැනුණ දේවල් ඉතින් සම්මලින් ඉතින් ඔයිට අමතරව තව තව එක එක අයට එක එක සිම්ටම්ස් වෙන්න පුළුවන් ඉතින් මම කලින් කිව්වා වගේ මේ හැම දෙයක්ම කියන අපිට දැනෙන දේවල් ඉතින් මේක හරියටම තහවුරු කරගන්න නම් ඔයා අනිවාර්යයෙන්ම ප්‍රෙග්නන්සි ටෙස්ට් එකක් කරන්න ඕන ඉතින් ඊට කලින් කලබල වෙන්න එපා මේ සිම්ටම්ස් තියෙනවා හෝ නැතිව හෝ කියලා කලබල වෙනවත් අප්සෙට් වෙනවත් කියන්න එපා සමහරවිට මෙන්සස් දැන් මගේ වෙන්සස් ලේට් එකට මම චෙක් කරාම මම මගේ වීඩියෝස් බලුවා නම් දකින්නදී මගේ එක ලයින් එකක් එක ප්‍රෙග්නන්සි ස්ට්‍රිප් එක පොසිටිව් වුණා එකක් නෙගටිව් වුණා එකක් ලාවට වගේ තිබ්බේ ඊට පස්සේ ආයි දවස් තුනකින් චෙක් කරාන් පස්සේ තමයි ටිකක් ඩාර්ක් වාවි ඉතින් ප්‍රෙග්නන්සි ටෙස්ට් එකක් වක් කරොත් ආයිමත් දවස් දෙකක් පහු නෙගටිව් නම් ආයි දවස් දෙකක් පහු වෙලා කරන්න एक पॉजिटिव वेनवाद चेक करना लावट तीन एक अनिवार्य दवास दिखे पास चेक करना एक लाइन डार्क वेनवाद हरियट में प्रेग्नेंसी का तहवर करगा मम थिंग अतरम मेकदे मे दीवाल मे सिमटम्स दीवाल अदाल दीवाल हीन दिन दीवाल इवगेम අර ලස්සන ඒක සමහර මේක ඒ කියන්නේ මම ඇත්තටම ලොකුවට මේවා බිලීව් කරන්නේ නැහැ නමුත් ඒ දේවල් වුණා ඒ කියන්නේ අපේ ගෙදර දැන් අපේ අක්කලා හැම මට කිව්වා ওই දේවල් පළමෙනි මුලින්ම හීනවල් දැක්ක එක ඉතින් මම මුලින්ම අලි දැක් අලියෙක් දැක්කා අලි මට දැන් මතකත් නෑ පොඩි අලියෙක් දැක්කා ඒ අලිය මගේ පස්සෙන් එළවගෙන එනවා දැක්කේ හීනේ ළඟට ඇවිල්ලා වැල්ලා ඊට පස්සේ මම මේ මොකක්ද තාප්පයක් උඩ නගින ඔයා හොඬවැල මේ මුස්සලමාව තියනවා වගේ ඔයගේ කතාවක් දැක්ක ඔයගේ හිණියක් දැක්කේ හැබැයි ඊට පස්සේ ගොඩක් නයි දැක්කද මන්දා ඕ නයි දැක්කා නයි ඒ වගේ දැක්කා ඊට පස්සේ ඒක මිකේලටත් අපේ අම්මා හැම කිව්වා මට නයි දැක්කා හිණෙන් එහෙම එහෙම කියලා ඒතර මම ප්‍රෙග්නන්ට් කියලා මම හින්දා නැගෙන හිටිට අම්මලා දැනගෙන හිටියේ නෑ ඔය වගේ හීන තමන් මම හෝ එහෙම නැත්නම් තමන්ගේ අම්මා තාත්තා ඒවත් කවුරුන් ළඟම කෙනෙක් අක්කලා දකින්නවා නම් ඒකත් විශේෂ දෙයක් කියලා බිලීව් කරනවා ඉතින් මටත් ඒක වුණා
ඊට පස්සේ අනිත් දේ තමයි අර තව දෙයක් මම කිව්වා අපේ ගෙදර අර මල් කඩපුල් මලක් පිපුණේක උනා. ඉතින් ඒක අවුරුදු 3-4 කට පස්සේ වෙච්ච දෙයක්. ඉතින් ඒකත් අපේ විශේෂ දෙයක්. ඒකත් මට ගොඩාක් හිතට වැදුන දෙයක්. ඉතින් අනිවාර්යෙන් සුභාරංචියක් වෙන්න පුළුවන් කියලා. තව මේ මේකත් මිකේලටත් වුණා මේ දැනුත් උනා අර කළු කූඹි විතර දානවා කියලා කියන එක. ඒ කියන්නේ ඒක අපේ දැන් මේ වංගිඩියක් වගේ තියෙනවා කළු මේ කළු ගල් වංගිඩියක් ඒක ඇතුළේ ගොඩාක් විතර දාලා තිබ්බා මිකේලාගේ උනේ කාපට් එකක් යට ඒ වගේ හරියට ඒ කියන්නේ මේ මේ කළු කූඹි ඔයකේ කූඹි විතර දාන ඒ වගේ දේවල් වුණා අනිත් එක තමයි මේ මේ වීකුරුල්ලෝ කූඩු වන්දනවා කියන එක දැන් අපි ඉන්න තැන අනුව මෙහි කුරුල්ලෝ දකින්න කාක්කෝ විතරයි අරිම කලාතුරකින් වී කුරුල්ලෙක් වගේ දෙයක් සතෙක් දකින්නේ ඉතින් ඒ අපේ දෙකේදීම වී කුරුල්ල අපේ ගෙදරට ආවා ගෙදරට ඇවිල්ලා කූඩු බඳින ඒ වගේ ඉංගලම මේ සැරේ ආපු අයව නම් පොඩ්ඩක් යවුවා මොකද පූසා ඉන්න හින්දා මිකේලාගේ නම් අපි කූඩුවක් හදලම් තිබ්බා ඊට පස්සේ ඇවිල්ලා ඉංගලම් කූඩු හොයනකොට ඒකේ ඇවිල්ලා විතර දාන්න කියලා ඉතින් ඔය වගේ යම් කිසි ඔය එක එක මත්ත වගේ වෙන දේවලුත් ඇත්තටම වුණා. ඉතින් ඒව මං කියන්නේ නෑ මේ හරිම තහවුරුම වෙන සහතිකවම වෙන දේවල් කියලා. නමුත් අර සමහරක් අය ඉතින් මට කිව්වා. ඉතින් මමත් ඒක එක්ස්පීරියන්ස් කරා. ඒකයි මං හිතුවා ඔයාලට ෂෙයා කරගන්න ඕනි කියලා. හයි ඉතින් ඔව තමයි මට ප්‍රෙග්නන්ට් මෙන්සස් හැදෙන්න කලින් මම ප්‍රෙග්නන්ට් කියලා දැනගත්ත සිම්ටම්ස් සහ අනිකුත් දේවල්. ඉතින් මං කිව්වා වගේ අප්සෙට් වෙන්න එපා මේ දේවල් වලට නැත්තම් ඔව් එහෙම නැත්තම් ඔව් එක්සයිටඩ් වෙන්න එපා නමුත් ඉතින් බෙදා ගන්න ඔයාලට සමහරකට මේ දේවල් තියෙනවා නම් පල්ලෙහෙන කමෙන්ට් කරන්න අපි අපි ෂෙයා කරගමු අපි අත්දැකීම් මොන වගේද කියලා ඉතින් මගේ ප්‍රෙග්නන්සි ජර්නි එකේ මම වීඩියෝස් ගොඩාක් අප්ලෝඩ් කරලා තිනවා ඒවත් ඔයාලට බලා ගන්න පුළුවන් ඔය ප්‍රෙග්නන්ට් නම් අනිත් ඒ හැමදාම කියනවා වගේ channel mom group එකට එකතු වෙන්න ගොඩාක් අම්මලා ඉන්නවා එයාලගේ අත්දැකීම් බෙදා ගන්න ඒ වගේම ඒගොල්ලන්ගේ ගැටලු අහන්න ඒ වගේ මගේ pages facebook සහ instagram and me official me pages වලට follow කරලා ඔයගලන් මොනවා හරි දෙයක් දැනගන්න තියෙනවා නම් personally ඒවට message කරන්න අනිවාර්යෙන් මම reply එකක් කරන්න ඕකේ එහෙනම් hi mathi මනටම video එකක් අරගෙන එන්න හම් ඔයාලව හම් වෙන්න thank you video එක බලවට පරිස්සමින් ඉන්න bye